අද අපි ඉදිරිපත් කරන්නේ ගොඩ දෙනෙක් ඉල්ලපු වීඩියෝ එකක්. ඒ වගේම අපි පොරොන්දු වුණා මේ සම්බන්ධයෙන් විස්තර ඔයාලට ඉදිරිපත් කරනවා කියලා. ඉතින් යුනිවර්ටෙක් එහෙම නැත්නම් වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලයට මේ දිනවල ආයුධපත් කැඳවන උපාධි පාඨමාලා සඳහා ඉතින් උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල මත වගේම NVQ 5-6 මට්ටමේ සුසුකම් මතත් මේ සඳහා ආයුධම් කරන්න පුළුවන්. මේ පාඨමාලා ඉංග්‍රීසි මාධ්‍යයෙන් පැවැත්වෙන්නේ. ඒ වගේම මේ විශ්වවිද්‍යාලය පූර්ණ රාජ්‍ය විශ්වවිද්‍යාලයක්. ඉතින් අපි බලමු ඉදිරියට මේ සඳහා ආයුධම් කරන්න කොහොමද සහ එක් එක් පාඨමාලාවට බඳවා ගැනීමේ සුදුසුකම් මොනවද කියලා. ඉතින් මුලින්ම මතක් කරනවා, ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් bell icon එක click කරලා channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. එතකොට අපේ notification එක ඔයාට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. හොඳයි, අපි එහෙනම් අද video එක ඇතුළට යමු. වැඩි විස්තර කතා කරන්න. යුනිවර්ටෙක් යුනිවර්සිටි එහෙම නැත්නම් ශ්‍රී ලංකා වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලය, මේක පූර්ණ රජ විශ්වවිද්‍යාලය. ඉතින් මේ විශ්වවිද්‍යාලයේ උපාධි පාඨමාලා හැදෑරීම සඳහා මේ අවුරුද්දේ ආයුධපත් කැඳවලා තියෙනවා. ඉතින් උපාධි පාඨමාලා කීපයක්ම මෙතන තියෙනවා. මේ ලිස්ට් එකේ මාට බලා ගන්න පුළුවන් උපාධි පාඨමාලා ටික. ඉතින් මේ යටතේ පාඩ පාඨමාලා කීපයකට ආයුධම් කරන්න පුළුවන්. අපි බලමු විස්තර කතා කරලා. මෙතනදී ආයුධපත් යොමු කරන්න පුළුවන් NVQ 5-6 හෝ ඒහා සමාන සුදුසුකමක් තියෙන කෙනෙකුට, කෝස් එකක් කරලා තියෙන කෙනෙකුට ආයුධම් කරන්න පුළුවන්. ඒ වගේම සති ඔවුන් NVQ යටතේ ආයුධම් කරන අයට සතියේ දින පාඨමාලා සහ සති අන්තයේ පාඨමාලා කියන දෙකම ආයුධම් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තවත් අවස්ථාවක් දීලා තියෙනවා 2021 අවුරුද්දේ එළවලු කරපු සිසුන්ට 2021 උසස් පෙළ විභාගය, කියන්නේ 2021 2022 උසස් පෙළ විභාගය කරපු සිසුන්ට, ඒ කියන්නේ දැනට රිසස් ඇවිල්ලා තියෙන සිසුන්ට වීක්ඩේ සතියේ දින පාඨමාලා පවත්වන පාඨමාලා වලට පමණක් ආයුධම් කිරීමේ හැකියාව තියෙනවා 2021 උසස් පෙළ ප්‍රතිඵල මත. ඉතින් ඔය විදිහට තමයි බඳවා ගැනීම සිදු කරන්නේ. මෙතනදී ප්‍රධාන කැටගරි දෙකක් යටතේ සිසුන් බඳවන්න B1 සහ B2 කියලා. B1 කියන්නේ සතියේ දින පාඨමාලා, B2 කියන්නේ සතිය අන්ත පාඨමාලා. පාඨමාලාවේ කාලය අවුරුදු 4යි. ඒ වගේම අවුරුදු 3ක ජෙනරල් ඩිග්‍රියකුත් ලබා දෙනවා. පාඨමාලාවේ මාධ්‍ය ඉංග්‍රීසි ඇප්ලිකේෂන් ක්ලෝසින් ඩේට් එක 2022 ඔක්තෝබර් 11. මෙතනදී an aptitude test will be conducted for eligible applicants of NVQ level 5 or equal diplomas. NVQ level 5 හෝ එහා සමාන ඩිප්ලෝමාවකින් ආයුධ කරන ආයුධ කරුවන් අතර aptitude test එක, කියන්නේ යෝග්‍යතා පරීක්ෂණයක් කියලා තමයි මේකට බඳව ගන්නෙ. Only qualified candidates for relevant degree programs will be called for the aptitude test. මේ test එකට කතා කරන්නේ NVQ 5 තියෙන අයගෙන් අදාළ සුදුසුකම් තියෙන අයට පමණයි. ඊළඟට කියනවා for weekday degree program priority will be given to those who are qualified at NVQ 5-6. සතියේ දින පාඨමාලා වලට බඳවා ගන්න සිසුන් අතරින් ප්‍රමුඛතාව දෙන්නේ NVQ සුදුසුකමෙන් ආධිප කරන සිසුන්ට. ඔවුන්ව බඳවාගෙන යම් කිසි වේකසි ප්‍රමාණයක් ඉතුරු වුණොත් තමයි මේ A-level සුදුසුකමෙන් සිසුන් බඳව ගන්න ඉස්සර දගේ පදනම් කරගෙන. අපි බලමු මෙතන තියෙන උපාධි පාඨමාලා සහ ප්‍රවේශ සුදුසුකම් මොනවද කියලා. මේ ප්‍රවේශ සුදුසුකම් මෙතන උපාධි පාඨමාලා ටික තියෙනවා. ප්‍රවේශ සුදුසුකම් කොටස් දෙකකට තියෙනවා, NVQ සුදුසුකම සහ A-level සුදුසුකම. මම මෙතනදී එකින් එක විස්තර කරන්න. තාක්ෂණවේදී මෙකාට්‍රොනික්ස් ටෙක්නොලොජි කියන උපාධියට NVQ 5-6 මට්ටමේ මෙකාට්‍රොනික්, ඉලෙක්ට්‍රිකල්, ඉලෙක්ට්‍රොනික්, මෙකැනිකල්, ප්‍රොඩක්ෂන්, ඔටෝමොබයිල්, බයෝමෙඩිකල් කියන ශාස්ත්‍රයෙන් NVQ සහතිකයක් තියෙනවනේ. ඒ වගේම උසස් පෙළ විභාගයෙන් ආයුධම් කරනවා නම් ඉංජිනේරින් ටෙක්නොලොජි හෝ ඉතිකල් සයන්ස් විෂය ධාරාවෙන් සමත් වෙලා තියෙනවනේ. මෙතන තියෙන පාඨමාලා හතරට මෙහෙමයි: බිල්ඩින් සර්විස් ටෙක්නොලොජි, මැනුෆැක්චරින් ටෙක්නොලොජි, කන්ස්ට්‍රක්ෂන් ටෙක්නොලොජි ඇන්ඩ් රිසෝස් මැනේජ්මන්ට්. මේ පාඨමාලා හතරටම උසස් පෙළ ප්‍රතිඵල වලින් ආයුධම් කරනවා නම් ඉංජිනේරින් ටෙක්නොලොජි හරි ඉතිකල් සයන්ස් නැත්නම් මැත් ස්ට්‍රීම් එකෙන් උසස් පෙළ සමත් වෙලා තියෙනවනේ. NVQ යටතේ ආයුධම් කරනවා නම් මෙතන දක්වලා තියෙන ශාස්ත්‍ර වලින් එක ශාස්ත්‍රයකින් NVQ 5 හෝ 6 මට්ටමේ අදාළ මට්ටමේ සහතිකයක් ලබාගෙන තියෙනවනේ.
बैचलर ऑफ टेक्नोलॉजी ताक्षण वेदी सॉफ्टवेयर इंजीनियरिंग मल्टीमीडिया एंड वेब टेक्नोलॉजी नेटवर्क टेक्नोलॉजी मैं पाठ माला करा एनवीक्यू सहते अड़ते इन आईसीटी पाठमाला वारी टेलीकम्युनिकेशन टेक्नोलॉजी पाठमाला वारी कर लिया इन्होंने इन ए लेवल लिंग आदि करवाना सती ये दिन पाठमाला वाले इंजीनियरिंग टेक्नोलॉजी कर लिया इन्होंने आईसीटी सामग एवं अत्तम फिजिकल साइंस की ना स्ट्रीम में ए लेवल समाप्त ला दिए इन्होंने इलाट बदमापी इंडस्ट्रियल टेक्नोलॉजी फैकल्टी ने उपाधि पाठमाला मेरी मम्मी डिप्लोमा पाठमाला विस्तार कराने आने हैं इनमें क्यों कहा है मेरी के डील थी ना पाठमाला वक्त कर लेती है ना इधर इनमें क्यों कहा है यार थे मेरे को आइडियम कराने को मेरे पाठमाला वाले तो वे लोग सस्पेंडिंग को हम लोग आइडियम कराने के लिए फूड प्रोसेसिंग टेक्नोलॉजी डिग्री का कराने ये वाले में इंडस्ट्रियल मैनेजमेंट टेक्नोलॉजी डिग्री का कराने ये वाले क्वांटिटी सर्विंग वह उपाधि चुनाटर सस्पेंड विभाग ये भी इंजीनियरिंग टेक्नोलॉजी सह फिजिकल साइंस के स्ट्रीम में द्वारा दिए इन्होंने मतलब फूड प्रोसेस टेक्नोलॉजी बायोसिस्टम टेक्नोलॉजी सारी बायोलॉजिकल साइंस सारी कर लगे इन्होंने इतना मतलब मीडिया आर्ट्स प्रोडक्शन टेक्नोलॉजी की है ना पाठमाला आवट एक प्रवर्तन में साथी दिन में पावन आए जसपल विभाग ये भी सन्निवेदन हम आद्य दिए विषय आपको दिए था मतलब दिए इन्होंने फिल्म एंड टेलीविजन प्रोडक्शन पाठमाला आवट सह होटल मैनेजमेंट पाठमाला पाठमाला देखम सत्य दिन पवन पेने सस्पल ओण विषय द्वारा आयुदरा गोडदेन आयुदरा पाठमाला अधिकतमें टेलीविजन प्रोडक्शन टेक्नोलॉजी का होटल मैनेजमेंट कोर्स ऐ थिंक होटल मैनेजमेंट इकन सेफ्टिंक उन्होंने कोण विषय कर्पन मेरे आयुदरा एडुकेशन फैकल्टी लादेनवा बैचलर ऑफ एडुकेशन अध्यापन वेदी इंजीनियरिंग टेक्नोलॉजी उपाधि इकट सस्पल इंजीनियरिंग टेक्नोलॉजी कर लगे इन्होंने बायोसिस्टम टेक्नोलॉजी उपाधि सस्पल बायोसिस्टम कर लगे इन्होंने बैचलर ऑफ एडुकेशन इन आईसीटी डिग्री गांड सस्पल विभाग आईसीटी विश्वविद्यालय आधार लगे इन्होंने इवागेमो बैचलर ऑफ एडुकेशन इन इंग्लिश लैंग्वेज टीचिंग पाठमाला अतिलना सस्पल विभाग इंग्लिश विषय मतलब सांग्लिश इंग्लिश विषय एसमारे अट्ला भागेंसपल जनरल इंग्लिश विषय सीजा करंतीनों ओण स्ट्रीम इंग्लिशवा इवे ट्रांसलेशन स्टडीस डिग्री आजाद सस्पल विभाग इंग्लिश विषय एसमारे जनरल इंग्लिश विषय एसमारे अट्ला भागेंसीनों ओण विषय द्वारा एवगेमो सिंगल हो दिमल की भाषा देखेंगे एक सामान्य विभाग यदि अवमशीन बी सामर्थ्य भागनी एक उपाधि पाठ माला चूसा मेक वेब के डाउनलोड करना पुलवाड़े एक विस्तर करना मेक तीव्रत्व चूसा बला इलाट वन एप्लीकेंट शुड सेंड ओनली वन एप्लीकेशन एक ऐद ऐदा यम करना पुलवा ये ऐदे कोर्सस् इलेन प्रमाण इलान पुलवा मैं अप्लिकेशन यमीन पुलवा मैं पोर्टल डॉट यूओवीटी डॉट एसी डॉट एल के लिंक मेरी नहीं लिंक एक क्लिक करवाट कली मैं पुलवा आवेदन पत्र यम कर लिंक इवागे दहाट का लिंक इवागे पेमेंट स्लिप के पेमेंट स्लिप अप्लिकेशन फी एक रुपया दाह एक पाठ माला दाह बजे एक पेमेंट स्लिप टेपल कर लेवाणी बैंक टेपल कर लंका बैंक शाखा बेनगे टेपल कर लेवाणी यूनिवर्सिटी कट दिवाण अकाउंट नंबर दिए दी पीओसीपी अकाउंट नंबर का मैं दिवाण मैं इतना विसीवीन दस्ते ऑनलाइन पेमेंट करना पुलवा सिस्टम ने कार्ड यूज कर लिस्ट इधरों में वीडियो की इधरी वीडियो का अवसर बढ़ना इट वस्ते असंपूर्ण आयुधन पर प्रतिक्षेप करना इवागेमो वागे पेमेंट स्लिप अटैच कर लेना सह पोस्ट कर लेना वागे आयुधन पत्र रिजेक्ट इवागेमो वाट आयतने संबंध करना लिपिने गुड कथना सह ईमेल मे लिंक तभी डिस्क्रिप्शन दाणना
මේ link එක click කරලා යන්න පුළුවන්. හරි. ඔය ටික තමයි පාඩමාලාවේ හැඳින්වීම ගැන මාට කියන්න තියෙන්නේ. ඊළඟට අපි කතා කරමු online අඳුම් පද යොමු කරන ආකාරය. ඊනුවට විශ්වවිද්‍යාලයේ උපාධි පාඨමාලා සඳහා අයදුම්පත් යොමු කරන්න තියෙන ඔන්ලයින් මාර්ගයෙන් ඉතින් අපි ඒ සඳහා යුනිටෙක් එකේ නිල වෙබ් අඩවියට යන්න ඕනේ. අපි දැන් ඉන්නේ යුනිටෙක් කියන්නේ යුනිවර්සිටි ඔෆ් වොකේෂනල් ටෙක්නොලොජි කියන විශ්වවිද්‍යාලයේ නිල වෙබ් අඩවියේ. මේ වෙබ් අඩවිය තමයි univotech.ac.lk. අපි මේකේ link එක description එකේ දාන්නම්. එතකොට ඒ link එක click කරලා වාට මෙතෙන්ට කෙලින්ම එන්න පුළුවන්. මේ තියෙන වෙබ්සයිට් එකේ home page එක. होम पेज के मुलिम एडवर्टाइजमेंट का अपने दर्शन मेट स्क्रॉल बाय के अपने वेडिस्तर गणकुला लेटेस्ट न्यूज एंड इवेंट की स्टूडेंट एनरोलमेंट 2022 डीटेल्ड एडवर्टाइजमेंट पेमेंट स्ट्रक्चर मेरे डाउनलोड कर गणकुला ඒ විස්තරයම තියෙනවා student enrollment 2022 කියලා advertisement එක තියෙනවා ඒකට යටින් තියෙනවා අර අතන තිබුණු link දෙකෙන් යන්න පුළුවන් දැන් දෙක detail advertisement එකයි payment structure එකයි ඉතින් මේ නිල් පාට අකුරු ටික click කරොත් මේ එක එක document එක අපිට download කරගන්න පුළුවන් PDF එකක් විදියට අපි දැනටමත් මේ document ටික අපේ Telegram group එකට දාලා තියෙන්නේ එතනින් වලට download කරගන්නත් පුළුවන් අපේ Telegram group එකේ link එක वीडियो के डिस्क्रिप्शन या टिंग द्वारा तीन कैमती के पुटे सदा जॉइन अभी बलू में डीटेल एडवर्टाइजमेंट की ना सविस्तरात्मक दिन मेम डाउनलोड कर डाउनलोड के बटन क्लिक कर ला मेकमा डीटेल एडवर्टाइजमेंट मेकी तीन संपूर्ण पाठमाला प्रवेश सह एक पाठमाला विस्तर मेतन तीन मेटिक मुलिन में कथा करा इतने मे अटते मित्र अटती है लिंक मैंने मे लिंक अभी आयुधम पत यम कर लिंक क्लिक कर लेटे अभी कथा करना का लिंक अतने तब डॉक्यूमेंट तीबुना पेमेंट स्ट्रक्चर अभी एक मुखद बल क्लिक बटन क्लिक कर ला इतने गल वस्ते मेन मेकतम अब डोनोड कर मेन मे डोड बटन क्लिक कर पीडीएफ बलू मित्र मन मतलब सदन विस्तर की मेक पटवाने मित्र पेमेंट डीटेल पाठमाला सुसुगम लगुआ की पश्चे रही पेमेंट स्थित मेन मे को सदावी संपूर्ण डॉक्यूमेंट की पेमेंट कलिंग अप्लीकेशन पीएक विदेट उपयाल दाहक मुद्दे विराई एक मित्र सदन विनिंग कथा करना यू शुड मेक पेमेंट्स ओनली आफ्टर यू आर इनफॉर्म दैट यू आर एलिजिबल टू बी रजिस्टर्ड वाल पदों सुन लगुआकी विश्वविद्यालय धरन प्रस्तुत मे की गिवीट करे बल गिवीट की पाठमाला तोरा पे मित्र क्या पेमेंट विराई पाठमाला तोरा गर पसापी गास्ट वर्क इवान रिजिस्ट्रेशन फी इंकोट दिन का पाठमाल विश्वविद्यालय प्रवेश अंड बैदी थिंक मेन मेकतम इतने उपयोग दिदाक रिजिस्ट्रेशन फी मतलब अप्लीकेशन फी एक तोरा गर पसवन रिजिस्ट्रेशन फी एक गेवे शिष्य बोट पत्र इतकोट तम वाट विनत् विश्वविद्यालय पाठमाला अभ्यंतर शिष्य नोमले पाठमाला लियापदी उमन मेक ऐदम करा कि प्रश्न ऐद गास्टूल लियापदी ईटा मंत्र होया डिपोजिट तंपत कर रुपये विसी दाहक रिफंडबल आफ्टर सक्सेसफुल कंप्लीशन डिग्री कंप्लीट कर रुपये विसी दाह नवते बाधन फर्स्ट सेमेस्टर कोर्स एप्लीकेबल ओनली फॉर वीकेंड सत्यांत पाठमाल आधार शिशु रुपया विसी पंद मुदला सेमेस्टर पी एक वेट तम गिवे टोटल अमाउंट बी पेटेड लियापदी विद्युवी वीकेंड्स वीकडे सत्य दिन पाठमाल आधार शिष्य रुपये विसी दिवे सत्यांत पाठमाल आधार शिष्य रुपये हतरी सद्दाह गिवे ईटा मुद्र
රෙජිස්ට්‍රේෂන් එකෙන් පස්සේ ඒවා පාඨමාලාව ඉදිරියට අදාගෙන යද්දි ගෙවන්න ඕන පේමන්ට්ස් මොනවද කියලා මෙතන තියෙනවා. මෙතනදී B1 ස්ටුඩන්ට්ස් කියන්නේ කලින් කිව්වා වගේ සතියේ දින පාඨමාලා ආධාරණ සිසුන්. B2 කියන්නේ සතිය අන්ත පාඨමාලා ආධාරණ සිසුන්. අපි බලමු B1 සහ B2 සිසුන්ට අදාළ වෙන ගාස්තු මොනවද කියලා. දෙවෙනි සෙමෙස්ටර් එකේ අවුරුද්දට සෙමෙස්ටර් දෙකක් තියෙනවා, මාස 6 කොටස් දෙකක්. දෙවෙනි සෙමෙස්ටර් එකේදී වීකෙන්ඩ් සෙසුන් රුපියල් 25,000ක් ගෙවන්න ඕනේ. වීක්ඩේ සෙසුන් එක සතියේ දින පාඨමාලාව හදන්න අය ගෙවන්න ඕනේ නැහැ. ඊට පස්සේ සෙකන්ඩ් ඉයර් රෙජිස්ට්‍රේෂන් වල පළවෙනි අවුරුද්ද කම්ප්ලීට් කරලා දෙවෙනි අවුරුද්දට යද්දී ලියාපදිංචිය අලුත් කිරීමේ ගාස්තුවක් විදිහට රුපියල් 30,000ක් ගෙවන්න ඕනේ මේ සෙස්සියෝ දෙවර්ගයේම. ඊට පස්සේ මේ සෙමෙස්ටර් B එක අදාළ වෙන්නේ වීකෙන්ඩ් සතියන්ත පාඨමාලා හදන්න අය විතරයි. ඔවුන් රුපියල් 25,000 ගන්න ගෙවන්න ඕනේ එක් එක් සෙමෙස්ටර් එකේදී පටන් ගද්දී. ඊට පස්සේ දෙවෙනි අවුරුද්ද කම්ප්ලීට් කරලා පස්සේ තුන්වෙනි අවුරුද්දෙත් ඔයාලා ලියාපදිංචිය රීනියු කරන්න ඕනේ. ඒකටත් රුපියල් 2000 ගාණක් ගෙවන්න ඕනේ සතිය අන්ත සහ සතියේ දින පාඨමාලා ආධාරණ ශිෂ්‍යෝ දෙවර්ගයේම. ඊට පස්සේ ඔයාලගේ අන්තිම අවුරුද්දේ සෙමෙස්ටර් 5 සහ 6 කියන සෙමෙස්ටර් දෙකටත් රුපියල් 25,000 ගාණක් ගෙවන්න ඕනේ සතිය අන්ත පාඨමාලා ආධාරණ ශිෂ්‍යුන්. සතියේ දින පාඨමාලා ආධාරණ ශිෂ්‍යුන් එක ගෙවන්න ඕනේ නැහැ. මේක බලුවම සතියේ දින පාඨමාලාව හදාගන්න සිසුන්ට ලියාපදිංචි ගාස්තුව රුපියල් 20,000 ගෙව්වට පස්සේ ගෙවන්න ඕනේ තව රුපියල් 4,000යි. සතියන්ත පාඨමාලාව හදාගන්න සිසුවට මුලින්ම රුපියල් 47,000 ගෙවන්න ඕනේ. ඊට පස්සේ රුපියල් 131,000 ගෙවන්න ඕනේ. ඉතින් මේ ටික එකතු කරගත්තාම රුපියල් 102කටත් වඩා අඩු මුදලක් යන්නේ මේ සතියන්ත පාඨමාලාව හදාගන්න සිසුන්ට. ඉතින් ඒක ලොකු අවස්ථාවක්, අවුරුදු 3ක උපාධියක් මේ වගේ මුදලකට ලබා ගන්න තියෙනවා කියන්නේ. ඉතින් ওই ටික තමයි පාඨමාලා ගාස්තු සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ. එතකොට අපිට මෙතනින් ගන්න පුළුවන් සමරිය තමයි සතියේ දින පාඨමාලා ආධාරණ සිසුන්ට පාඨමාලා ගාස්තුවක් අය වෙන්නේ නැහැ. සතියන්ත සිසුන්ට තමයි මේ පාඨමාලා ගාස්තු අය කිරීම සිද්ධ වෙන්නේ. ඒ වගේම තමයි මේ මෙතනදී අපි කතා කරපු සියලුම ගාස්තු ගෙවන්න ඕන ආවේ පාඨමාලාවට තෝරාගත්තා කියලා දැනුම් දුන්නාට පස්සේ ලියාපදිංචි වෙන අවස්ථාව රීටින්. දැන් අයදුම් කරද්දී මේ කිසිම ගාස්තුවක් ඔයා ගෙවන්න ඕනේ නැහැ. ඒකත් මතක තියාගන්න. හරි, අපි ආයෙත් යමු වෙබ් අඩවියට. වෙබ් අඩවිය අපි මේ ડોකියුමන්ට්ස් දෙකම ඩවුන්ලෝඩ් කරගත්තා. මෙතනදී අපි දැන් ඇප්ලයි කරන්න යන්නේ. ඇප්ලයි කරන ලින්ක් එක තිබ්බේ මෙන්න මෙතන. ඩීටේල් ඇඩ්වර්ටයිස්මන්ට් කියන තැන. අපි එතෙන් ආයෙත් ගිහිල්ලා මේ ડોකියුමන්ට් එකේ තියෙන මේ ලින්ක් එක ක්ලික් කරමු. එතකොට අපි ඇප්ලිකේෂන් එක යොමු කරන්න ඕනේ තැනට. මෙතනින් කෙලින්ම යොමු වෙනවා. මට මං ආයෙත් මතක් කරනවා ඔයා අයදුම් කරද්දි ගෙවන්න ඕනේ රුපියල් 1000ක මුදලක් විතරයි. එක පාඨමාලාවකට රුපියල් 1000 ගානේ ඔයා අයදුම් කරන පාඨමාලා ගාන අනුව අයදුම්පත් ගාස්තුවක් ගෙවන්න ඕනේ. හරි, අපි මේ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ page එකකට යමු වෙනවා. මෙතනදී University of Vocational Technology online portal register. ඔයාට දැන් මෙතනදී රෙජිස්ටර් කියන්නේ පාඨමාලාවේ ලියාපදිංචි නෙමෙයි, ඒවා යූස් account එකක් හදන එක තමයි මෙතනදී වෙන්නේ. අපි රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරලා බලමු. රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපුව මෙන්න මේ පිටුවට යොමු වෙනවා. මෙතනදී රෙජිස්ටර් වෙන්න අවශ්‍ය විස්තර ටික ලබා දෙනවා. පළවෙනිම යනවා නම. ඔයාගේ නම මෙතන ඇතුළත් කරන්න ඕනේ. NIC නම්බර්, ජාතික අඳුරපත් අංකය, user name එක. මේ account එකට ඔයා කැමති user name එකක් ලබා දෙන්න. ඒක මෙතන enter කරපු නමම වෙන්න ඕනේ. කිටි කරලා හරි ඔයා කැමති විදිහකට user name එකක් ලබා දෙන්න. මතක ඇතුව user name එක සහ මෙතනදී ලබා දෙන password එක පොතක ලියා ගන්න. ඊට පස්සේ email එක. මේ email එක අනිවාර්යෙන් අවශ්‍යයි ඔයා හදන account එක verify කරගන්න. ඒ නිසා ඔයාට log වෙන්න පුළුවන් ඊමේල් එකක් මෙතන ටයිප් කරන්න. ඔයාගේම ඊමේල් එකක් වෙනවා නම් වඩාත් හොඳයි. ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එක නැවත මෙතන ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. අපි පාස්වර්ඩ් හදන්නට කලින් කියලා දීලා තියෙනවා. සාමාන්‍ය ඩිජිට්ස් 8ක් තියෙන්න ඕනේ. ඒ වගේම කැපිටල්, සිම්පල් සහ සිම්බල්ස් කලවමේ ඉලක්කම් සහිතව හොඳ ස්ට්‍රොง පාස්වර්ඩ් එකක් හදාගන්න. මේ පාස්වර්ඩ් එක නැවත මෙතන රීටයිප් කියන තැන ටයිප් කරන්න. ඊට පස්සේ මේ ටික ටයිප් කරලා රෙජිස්ටර් කියන බටන් එක නැවත ක්ලික් කරන්න. මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාට ඊමේල් එකට මැසේජ් එකයි. අපි බලමු මෙතන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙතනිනුත් මැසේජ් එකක් එනවා. අපි බලමු මේ මැසේජ් එක මොකක්ද කියලා.
මෙන්න මේ මැසේජ් එක තමයි එන්නේ. Thank you for registering with us. Please check your email and verify to proceed. ඉදිරියට යෑම සඳහා ඔයාගේ ඊමේල් එක චෙක් කරන්න කියනවා. ඉතින් මෙතන ඕකේ කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ ඊමේල් එකට ලොග් වෙන්න. එහෙම ඊමේල් එකට ලොග් වෙද්දී මේ වගේ account activation කියලා යුනිටෙක් එකෙන් ලොකු ඊමේල් පණිවිඩයක් ලැබිලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා verify now කියලා මෙන්න මේ වගේ link එකක් කොටුවක්. මේ කොටුව ක්ලික් කරන්න. එතකොට ඔයාගේ account එක verify වෙනවා. verify වෙලා ඔයාව log වෙන page එකට ආයෙත් යොමු වෙනවා. අපි බලමු මේක ක්ලික් කරාට පස්සේ ඊළඟ පියවර මොකක්ද කියලා. එහෙම ක්ලික් කරාට පස්සේ verification successful please log in. ඔයාගේ ගිණුම තහවුරු කරලා තියෙන්නේ දැන් account එකට log වෙන්න කියලා කියනවා. මෙතනදී okay කියන button එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට තියෙන user name එක සහ password එක දීලා log වෙන්න. අපි වාට කලිනුත් කිව්වා user name එක සහ password එක ලියා ගන්න කියලා. ඒ ලියාගත්තු දෙක මෙතන type කරලා sign in වෙන්න පුළුවන්. user name එක මතක නැත්නම් email එකෙන් උනත් මෙතන type කරලා password එක දීලා sign in වෙන්න පුළුවන්. මෙතන password එක කියන්නේ ඔයා මෙතනදී ලබා දීපු මේ account එකට ලබා දීපු password එක. ඉතින් ඒ ටික දීලා ඔයා sign in button එක click කරන්න. අපේ user name එක සහ password එක දීලා මෙතනින් sign in button එක click කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ message එකක් එනවා. welcome. ඔව් welcome message එකක් එනවා. වගේ මෙතනින් account එකේ නම වැටෙනවා. මෙතන okay කියන button එකයි click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එකට යමු වෙනවා. මෙතන ඩෑෂ්බෝඩ් එකේ තමයි අපි ඉන්නේ. මේ නිල් පාටින් වෙනලා තියෙන ඩෑෂ්බෝඩ් එක. my application වලට මෙතන මේ බාහිර ක්ලික් කරලා යන්න පුළුවන් අපේ ඇප්ලිකේෂන් එක බලන්න. ඊට පස්සේ log out කියන තැනින් වාට ඕනෙම ලාවක account එකෙන් log out වෙන්න පුළුවන්. log out ක්ලික් කරාට පස්සේ මෙතනින් ආයෙ log out කියලා වැටෙනවා. ඒක ක්ලික් කරාම තමයි log out වෙන්නේ. මම ඒක පෙන්වන්නම් ඉදිරියට. මෙතන welcome කියලා වැටෙනවා අපි පිළිගන්නවා. මෙතනදී click here to check the registration guide. මේ ලියාපදිංචි වෙන ආකාරයෙන් අයදුම් කරන ආකාරය තවශ්‍ය උපදෙස් ලබා දෙන්න මෙතන guide එකක් තියෙනවා. PDF එකක්. ඒක download කරගන්න පුළුවන් මේ here කියන නිල් පාට link එක click කරලා. ඉතින් මේ විදිහට ආයක කියවගෙන මෙතනින් ඉදිරියට යමු වෙන්න. මම ඒක පෙන්වන්නේ. ඒකේ තියෙන විස්තර ටිකත් ඔයාලට දැන් කරලා පෙන්වනවා. ඊළඟට ඔයාව යමු වෙනවා මෙතනදී my application කියන tab එක click කරන්න. ඒක click කරාට පස්සේ ඔව් මෙතෙන් යොමු වෙනවා. දැනට current openings දැනට විවෘතව තියෙන ඇප්ලිකේෂන් මොනවද කියලා මෙතන පෙන්නනවා. new intake application 2022 23 අපි දැන් අයදුම් කරන්න යන පාඨමාලා ටික මෙතන 9යි 12යි ඉඳන් 10යි 12 දක්වා අයදුම් කරන්න පුළුවන්. තව දින 29ක් තියෙනවා කියලා මෙතන පෙන්නනවා. මේක අප්ඩේට් කරන දිනෙන් දින. ඊට අමතරව my application. ඔයා දැනට ඉදිරිපත් කරලා තියෙන අයදුම්පත් ටික මෙතන පෙන්නනවා. දැනට මම අයදුම් කරලා නැති නිසා currently no applications කියලා මෙතන පෙන්වනවා. දැනට අයදුම්පත් නැහැ කියන කාරණය. ඉතින් අපි ඉදිරියට යන්න නම් මෙතන මේ apply කියන නිල් පාට බටන් එක click කරන්න ඕනේ. බලමු එක click කරලා ඊළඟට මොකක්ද තියෙන පියවර කියලා. ඊළඟට තියෙන පියවර තමයි මෙතන instructions for fill in the application form. මෙතන උපදෙස් ටිකක් දීලා තියෙන application form එක fill කරන්න. apply button එක click කරාට පස්සේ අපුව මෙතෙන් යොමු වෙනවා. මෙතන තියෙනවා instruction for fill in the application. අයදුම්පත් පිරවීමට සඳහා උපදෙස්. අනිවාර්යයෙන්ම මේ ටික කියවල ඉන්න අයදුම්පත් සම්පූර්ණ කරන කලින් අපි එකින් එක බලමු. this form contains three main sections. මේ ෆෝම් එකේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. you can save each section separately. වලට මේ එක එක section එක වෙන වෙනම save කරන්න පුළුවන්. මේ ටික එකපාරම සම්පූර්ණ කිරීම අවශ්‍ය නැහැ. පළවෙනි section එක තමයි personal details, ඔයාගේ පෞද්ගලික විස්තර. දෙවෙනි කොටස select category. ඔයාගේ A level ද NVQ ද කියන category එක තෝරන section එක. ඊළඟට ඔයාගේ achievements, ඔයාගේ ජයග්‍රහණ සටහන් කරන්න තියෙන section එක. ඉතින් ওই section තුන තමයි මේ application එකේ තියෙන්නේ. දෙවෙනි උපදේශය තමයි once you complete filling the form click submit. ඔයා form එක සම්පූර්ණයෙන්ම සම්පූර්ණ කරාට පස්සේ submit button එක click කරන්න ඕනේ. ඒක තියෙන මේ page එකේ යටම. you cannot edit the application once you confirm submission. ඔයා මේක submit කරාට පස්සේ
ආයේ නැවතවරක් ගිහිල්ලා මේක එඩිට් කරන්න බෑ. ඒ නිසා සබ්මිට් කරන්න කලින් අනිවාර්යෙන් රීචෙක් කරලා බලන්න මේක හරිද වගේ විස්තර ටික කියලා. ගොඩ දෙනෙක් කරන වැරද්ද තමයි අදිස්සියට සබ්මිට් කරනවා පස්සේ කියනවා වැරදිලා එන්ටර් උනේ අකුරක් වැරදි එහෙම කියලා. ඉතින් ඒ නිසා කන්ෆර්ම් කරන්න සබ්මිට් කරන්න අදිස්සි වෙන්න එපා. සම්පූර්ණ කරලා වෙන වෙනම චෙක් කරලා බලලා දෙතුන් සැරයක් චෙක් කරලා තමයි ඒවා සබ්මිට් කරන්න ඕනේ. තුන්වෙනි උපදෙස් තමයි you can make the required payment via credit or debit card. මේක තාම මේක සෙටින්ග්ස් හදලා නැහැ මේ page එකේ. ඒක ඇක්ටිව් වෙන දිනේ දීලා තියෙන කවිඳන්ද online payment එක කරන්න පුළුවන් කියලා. දැනට cash payment තමයි approve කරලා තියෙන්නේ. එහෙම නැත්නම් credit හරි debit හරි card එකකින් payment කරන්න පුළුවන්. අපි payment කරන තැනදී මේ විස්තර වල කියන්නම්. අතර if you choose to deposit the payment to bank, you are required to post the payment slip. ඔයා online payment එක කරන්න නැතුව ඔය බැංකුවට ගිහලා account එකකින් හරි CDM machine එකකින් හරි payment එක කරනවා නම් ඔය payment slip එක තැපල් කරලා යවන්න ඕනේ මේ address එකට. address එක තමයි Vice Chancellor University of Vocational Technology නම්බර් සීය කඳවල රත්නනාන. මේ ලිපිණයට ඔයාගේ payment slip එක යොමු කරන්න ඕනේ. payment slip එක යවද්දී ඔයාගේ application එකේ number එකක් හරි ඔයාගේ ID number එක හරි අනිවාර්යෙන් ඒක සටහන් කරලා යවන්නේ. නැත්නම් කාගෙද මේ payment slip එක කියලා බලන්න බැරුව ඒවා voucher එක පුරවද්දිත් ඔයාගේ නම ID number එක ඒ ටික අනිවාර්යෙන් ඇතුළත් කරන්න. නැත්නම් payment slip එක කාගෙද කියලා හොයාගන්න බැරි වෙයි. පහ all incomplete applications will be rejected. අසම්පූර්ණ අයදුපත් reject කරනවලු. ඔයාලට මොනවාරි ගැටලුවක් තියෙනවා නම් මෙන්න මේ දුරකථන අංක වලට කතා කරලා ඒක විසඳ ගන්න පුළුවන්. ඒ වගේම ඊමේල් ඇඩ්‍රස් එකකුත් ලබා දීලා තියෙනවා. හරි. ওই ටික තමයි උපදෙස් යටතේ තියෙන්නේ. අපි බලමු මේ ටික කියවුවට පස්සේ අපිට යොමු වෙන විදිහ පළවෙනි සෙක්ෂන් එක. my application personal details තියෙන්නේ. එතන මෙන්න මේ personal details කියන විස්තර ටික අපි කතා කරමු. personal details යටතේ මුලින්ම පෙන්වනවා name with initial මුලකුරු සමග නම. මේ example එකක් දීලා තියෙනවා. ඒ example එකේ විදිහට වා type කරන්න full name. එතකොට සම්පූර්ණ නම type කරන්න ඕනේ. ඉංග්‍රීසි capital අකුරෙන් තමයි මේ දෙකම type කරන්න ඕනේ. ඊපස්සේ email එක. email එක වාගේ මෙතන auto fill වෙලා තියෙනවා. කලින් email address එක දීලා තියෙන නිසා. ඊට අමතරව NIC ජාතික හඳුනුම්පත් අංකයක් ගන්න type වෙලා තියෙනවා. ඔයා කලින් සම්පූර්ණ කරපු නිසා. ඉතින් මේ රතු පාට තරු තියෙන විස්තර ඔයා අනිවාර්යෙන් සම්පූර්ණ කරන්න ඕනේ. ඊට අමතරව ෆික්ස් ලෑන්ඩ් ෆෝන් වාගේ ස්ථාවර දුරකථන අංකයක් තියෙනවා නම් ඒක මෙතන දාන්න. මොබයිල් නම්බර් කියන වාගේ ජංගම දුරකථන අංකය. ඊට පස්සේ වාගේ පර්මනන්ට් ඇඩ්‍රස් එක. ස්ථිර ලිපිනය, කන්ටැක්ට් ඇඩ්‍රස් ඔයාව සම්බන්ධ කරගත හැකි ලිපිනය. ඉතින් මේ දෙකෙන් දෙකම එකක් නම් ඒත් ඔයා මෙතන ටයිප් කරන්න ඕනේ. පර්මනන්ට් ඇඩ්‍රස් එක කියන්නේ වාගේ ස්ථිර පදිංචි ලිපිනය. කන්ටැක්ට් ඇඩ්‍රස් කියන්නේ ඔයා දැනට ඉන්න තැනක ඇඩ්‍රස් එකක් ලිපියක් යොමු කරනවා නම් ඔයාව සම්බන්ධ කරගන්න ඒ ලිපිය යොමු කරන්න ඕනේ කොතෙන්ද කියලා. ඉතින් ඒකත් මෙතන ටයිප් කරන්න. බොහෝ දුරට මේ දෙක එකක් වෙන්න පුළුවන්. ඒ වුණත් ඔයා දෙකම ටයිප් කරන්න ඕනේ. අපි බලමු ඇප්ලිකේෂන් එකේ ඊළඟට මොකක්ද අහන්නේ කියලා. අපි පර්මනන්ට් ඇඩ්‍රස් එක ටයිප් කරා. කන්ටැක්ට් ඇඩ්‍රස් එක ටයිප් කරා. ඊවසේ ඩිස්ත්‍රික් එක ආනවා. ඩිස්ත්‍රික් එක මෙතනින් වාට ඩ්‍රොප් ඩවුන් ලිස්ට් එකෙන් තෝරන්න පුළුවන්. මේ ඊතල ක්ලික් කරාට පස්සේ ඩිස්ත්‍රික් ලිස්ට් එක මෙතනින් පෙන්නනවා. ඒ ලිස්ට් එකෙන් ඔයාගේ ඩිස්ත්‍රික්කේ තෝරන්න තියෙන්නේ. උදාහරණයක් විදිහට මම කොළඹ කියුවා. බර්ත්ඩේ ඔයාගේ උපන් දිනය මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ එත්නිසිටි. එත්නිසිටි කියන්නේ ඔයාගේ ජාතිය සිංහලද දෙමළද මුස්ලිම්ද කියලා ටයිප් කියන එක මෙතනින් ටික් එකක් දාන්න. අද නම් ඒක මෙතනින් ටයිප් කරන්න ඕනේ. බර්ග මැලේ වගේ නම් මෙතන ටයිප් කරන්න ඕනේ. මේකක්වත් තෝරන්නේ නැතුව. ජෙන්ඩර් කියන්නේ ස්ත්‍රී පුරුෂ භාවය. පුරුෂ නම් මේල්, ස්ත්‍රී නම් ෆීමේල්. සිවිල් ස්ටේටස් කියන්නේ විවාහක අවිවාහක බව. විවාහක නම් මැරීඩ්, අවිවාහක නම් සිංගල්. මේ විදිහට වාගේ ආයුධපතේ මේ කොටස සම්පූර්ණ කරන්න. ඉතින් මේ ටික තමයි පර්සනල් ඩීටේල්ස් යටතේ සම්පූර්ණ කරන්න දෙන්නේ. අපි බලමු ඊළඟ සෙක්ෂන් එකට. ඊළඟ සෙක්ෂන් එක තමයි සිලෙක්ට් කැටගරි. වාගේ කැටගරි එක තෝරන්න. ඉතින් මේ කැටගරි එක තෝරද්දි මෙතන NVQ සහ A level කියලා කොටස් දෙකක් තියෙනවා.
දැනට නිල් පාට වෙලා තියෙන එක තමයි තේරලා තියෙන්නේ. කියන්නේ NVQ කියන එක තමයි මෙතන තේරලා තියෙන්නේ. ඒකට අනුව මේ පාත විස්තර ටික වෙනස් වෙනවා. අපි බලමු A level කියන එක තෝරලා. ඔන්න අපි A level කියන එක තෝරගත්තට පස්සේ ඒක නිල් පාට වුණා. ඒක මෙතනින් තෝරගන්න පුළුවන්. මෙතන තව වාට මෙන්න මේ කොටස අකුල ගන්න ඕන නම් select category කියන එක මෙන්න මෙතන ඍණ ලකුණක් තියෙනවා. ඒක click කරන්න. එතකොට select category කියන එක ඔයාගේ ඇකිලෙනවා. ඒක දිග කරන්න ඕන නම් මෙතනින් ඊතලේ click කරන්න. එතකොට ඒක click කරනවා. හරි. අපි දැන් NVQ කියන එක යටතේ ඉස්සරම තෝරගමු. තෝරගෙන බලමු ඒ යටතේ මොකද දාන්න ඕන විස්තර ටික කියලා. Preferred delivery mode. මුලින්ම කියනවා an application processing fee of 1000 needs to be paid for each choice. එක පාට මාලාවකට රුපියල් 1000 ගානේ application fee එකක් ගෙවන්න ඕනේ. මෙතනදී preferred delivery mode. ඔයා ඉගෙන ගන්න කැමති ක්‍රමවේදය week days ද weekends ද සතියේ දවස්ද සති අන්තයේද කියන එක තෝරන්න ඕනේ. ඉතින් සතියේ දවස් කියන එක තෝරලා බලමු. ඊට පස්සේ number of preferred choices. ඔයා තෝරා ගන්න පාඨමාලා සංඛ්‍යාව. මම තෝරා ගන්න පාඨමාලා 3ක්. හරි. ඊට පස්සේ ඔයා පාඨමාලා ගන්න තෝරගත්තට පස්සේ මෙතන මැසේජ් එකක් එනවා. ඔයා ගෙවන්න ඕන ගාන. රුපියල් 3000ක් ගෙවන්න ඕන කියලා සඳහන් වෙන ඇප්ලිකේෂන් පී එක. මෙතන ඔයා පාඨමාලා දෙකක් තෝරගත්තොත් මෙතන පී එක රුපියල් 2000ක් විතර වෙනස් වෙනවා. හරි අපි 3ක් දාලා බලමු. 3ක් දාලා බලලා මෙතන choose degree program सिलेक्ट चोईस अड़ते चोईस तुनाक दाखवाने देना तुनाक के नहीं मितना भी तुनाक तोर अपने साथ बालों देखाक दील पाटमाला देखाक दून न तो आठ मितने चोईस हस देखा ही है नहीं मितना अपडेट टूने नहीं था हम एक दीट वा इल्लन पाटमाला गाना नुआ जने चोईस हस गाना तो इनास चनुआ चोईस हस तुनाक दील बालों ए अड़ते වගේ පළවෙනි කැමක් මොකක්ද කියලා මේ ඩිග්‍රී ලිස්ට් එකෙන් තෝරලා ගන්න ඕනේ. උදාහරණයක් විදිහට මම දාන්නම් මල්ටිමීඩියා ඇන් වෙබ් ටෙක්නොලොජි. දෙවෙනි කැමත්ත මගේ මම තෝරනවා බැචලර් ඔෆ් এডুকেෂන් ඉන් ඉංග්‍රීසි ලැන්ග්වේජ් ටීචින්. තුන්වෙනි අරම තෝරගන්නවා බැචලර් ඔෆ් এডুকেෂන් ඉන් ইনফরমේෂන් ඇන්ඩ් কমিউনিকেশন টেকনোলজি. ඔය විදිහට වා ඉල්ලන පාඨමාලා ගන්නට අනුව වගේ චොයිස් එක මෙතනින් තෝරන්න ඕනේ. හරි ඒක තේරුවාට පස්සේ ඔයාගේ type of qualification ඔයාගේ සුදුසුකම් මෙතනින් තෝරන්න ඕනේ. සුදුසුකම් ඇරෙද්දී දැන් අපි NVQ නිල්ලු. එතකොට NVQ 5ද 6ද නැත්නම් NVQ නොවන පාඨමාලාවක්ද කියන එක මෙතනින් තෝරන්න ඕනේ. නන් NVQ කියන්නේ NVQ 6 NVQ 6ට සමාන NVQ නොවන පාඨමාලාවක් නම් මේක තෝරන්න. NVQ නොවන NVQ 5ට සමාන එකක් නම් මේක තෝරන්න. 5-6 නම් එතන වෙනම තෝරන්න ඕනේ. එහෙම තෝරලා වගේ ස්ට්‍රීම් එක මොන සබ්ජෙක්ට් ඒරියා එකෙන්ද කරේ කියලා NVQ පාඨමාලාව මෙතනින් තෝරන්න ඕනේ. තෝරලා ඒ සහතිකේ වළංගු වෙන දිනය තෝරන්න ඕනේ. මොන අවුරුද්දද වළංගු වෙන්නේ දිනයටද කියලා. ඒකම 2021 සැප්තැම්බර් 29ට එක වළංගු කළා. ඊවස්සේ TVEC issued NVQ certificate වාගේ NVQ certificate එකේ reference number එක දාන්න ඕනේ. සාකච්ඡේ තියෙනවා නම් reference number එක. ඉතින් මේ ටික පුරවන්න පුළුවන් NVQ තියෙන අයට පමණයි. අපි මොකද මෙතනින් NVQ තමයි තෝරගෙන තියෙන තාම. ඒ විදිහට වාගේ රැකියා සහ ඉගෙනීමේ පළ ප්‍රවෘත්තක් තියෙනවා නම් ඒවත් මෙතන ඇතුළත් කරන්න ඕනේ. අව වැඩ කරපු ආයතනය කවදද දක්වාද වැඩ කරපු අවුරුදු සහ මාස ගන්න. ඔයා දැනට රැකියාවක් කරනවා නම් වැඩ කරන ආයතනයේ නම සහ ඇඩ්‍රස් එක ඔයාගේ තනතුර ඔෆිස් එකේ දුරකථන අංකය සහ ඔෆිස් එකේ ලිපි නේ මෙතන සඳහන් කරන්න ඕනේ. ඊට පස්සේ achievements කියන්නේ ඔයාගේ international or national awards ජාතික හෝ ජාත්‍යන්තර මට්ටමේ සම්මාන නව නිපයුම් පේටන බලපත්‍ර වගේ ලබා ගන්නවා තියෙනවා නම් මෙතන සඳහන් කරන්න පුළුවන්. සඳහන් කරලා සේව් කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා දැනට පුළුවන් බැංක් ඩිපොසිට් විතරයි. බැංක් ඩිපොසිට් කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරත් අනිවාර්යෙන් බැංකුවට ගිහිල්ලා ගෙවලා ඒ ස්ලිප් එක පෝස්ට් කරන්න ඕනේ. පේ ඔන්ලයින් කියන එක ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් වලින් පේමන්ට් කරන එක මෙතන ඇතුළත් වෙන්නේ සැප්තැම්බර් 20 වෙනිදායින් පස්සේ. ඉතින් ඔන්ලයින් පේමන්ට් කරන්න බලන් ඉන්නවා නම් 20 වෙනිදායින් පස්සේ අප්ලයි කරන්න. ඉතින් මේ ටික හරිනම් ඔයා
මේක ටික් එක දාලා එකඟ වෙන්න කොන්දේස් වලට එකඟ වෙලා සබ්මිට් බටන් එක ක්ලික් කරන්න ක්ලික් කරාට පස්සේ ආයුධ උපත යොමු වෙනවා මේක ක්ලික් කරන කලින් අනිවාර්යෙන් ඔයාගේ උඩ විස්තර ටික අනිවාර්යෙන් චෙක් කරලා බලන්න හරි අපිට තව දෙයක් කතා කරන්න තියෙනවා මෙතනදී අපි තෝරගත්තේ NVQ කරන week week days ළමයි කයිදුම් කරන ආකාරය NVQ කරන week ends ළමයි සති අන්ත පාඩම අලව කරනවා නම් තෝරගන්න ඕන විදිය තමයි මෙතන තියෙන්නේ please keep you are willing to follow the course during week වාට සති අන්තයේ සතියේ දිනවලදී පාඩම අලව කරන්න පුළුවන් නම් ඒක ටික් එක දාන්න එහෙම පුළුවන් උත් විතරයි මෙතන ඉහට යන්න පුළුවන් මෙතනත් කලින් විදියමයි පාඩමාලා ටික තෝරගෙන සුසුකම් ටික දාලා ඒ විස්තර ටික ඒ විදිහටම දාන්න තියෙන්නේ වෙනසක් නැහැ අපි බලමු දැන් ඒ ලෙවල් ළමයි කොහොමද ඒ ලෙවල් වලින් අප්ලයි කරන්න කියලා එතනදීත් අර රුපියල් 1000ක ඇප්ලිකේෂන් ප්‍රොසෙසින් ෆී එක ගෙවන්න ඕනේ එක පාඩමාලාවකට 1000 ගානේ එතනත් වීකෙන්ඩ්ස් වීක් ඩේස් වෙන වෙනම තෝරන්න පුළුවන් ඒ සිසුන්ට තෝරගන්න පුළුවන් වීක් ඩේස් පාඩමාලාව විතරයි වීකෙන්ඩ්ස් තෝරගන්න බැහැ මෙතන वीक डेज पाठमाला तमाइ एलेवल याट के आदम करान पुलवां और हाँ एलेवल याट के में पाठमाला वाला आदम करना ना मितने एलेवल की निकट टिक्के आप दाने टिक्के का दाला मितना कालिंग वाके मैसेज जाके ना गिवान नॉन रुपया दाहा के पाठमाला वाले के दाहा बैगिंग ये वाके में मितना वीक डेज पे वीकेंड के तोर गानों ने साथी ये दिन साथी आंते देखिएगा मितना वीक डेज तोर गान वीकेंड्स तोर गान बे साथी आंते तोर गान बे एलेवल अड़ते अदूम करना फुल टाइम सती दिन पाठमाला तोरगा पड़वा मित्र जी पाठमाला कमी का तोरगा पड़वा की अंदी मम तू ना तोरगता इत फे मित्र जी वागे अद्यापन सूचक ये अड़ते वागे सिलबस के तोरना ओल सिलबस नहीं सिलबस की एलेवल संबंधी एलोल इंग्लिश नंबर के तौर एलोल अवरुद्ध तौर मैं शिशी का वितरा पुलवा इंटर शिशी वितरा इसको धन आगे आपना प्लस स्किन का तौर ऋण आगे आपना माइनस स्किन का तौर मैं इस अगे टाइप करे हिस्ट्री में विषय धारा मुझे फिजिकल साइंस बायोलॉजी इंजीनियरिंग टेक्नोलॉजी बायो सिस्टम कॉमर्स आर्ट्स की तौर मैं इतने इलांट वागे सब्जेक्ट कॉमर्स अड़ते आधार को सब्जेक्ट मैं किरा सब्जेक्ट लिस्ट मैं इकस्ते जनरल टेस्ट कॉमन जनरल पद परीक्ष टाइप करना भागत ग्रेड मैं तोरा एबीसी विषय मैं लोड मेहद विषय तोरला प्रतिफल मित्र विषय प्रधान तूना पलवन विषय देव विषय तुम्हें विषय प्लस जनरल इंग्लिश पद परीक्षण लखनऊ टाइप कर अचीवेंट्स मित्र अतर जाति अंतर जाति मतमे सम्मान नवनिपय नवोत्पादन पेटेंट्स बल पद्धति अभी वाले विस्तार टाइप कर लेव कर सेव कर लगे बैंक डिपॉजिट इतना बैंक डिपॉजिट बैंक साल टेपल के बैंक डिपॉजिट तोरा एम कर आप मुलिम सामान लिखने बैंक स्लिपे अवानी इट पे इतने टिकेट दाने दाला सबमिट करें ऑनलाइन पेमेंट करना बला एक अवस्था सेप्टेंबर 15 फस्ट वैद्युत अप्लाई करेंगे मनोहर गेटर वर्क अब यमुक रही वारे कमेंट अभी इतर लबा दिनाटर चुसम वोट वाट सदान करें ईदीम संबंध दंगवाल पाठमाला सुसुखम सह मेकट ऐदपत ऑनलाइन यमुकरण आकार सह पेमेंट करण आकार दंडमीतना ई थिंक मेटे तमें संबंध की वाले वैदूर विस्तर अवश्य अब कमेंट करेंगे आप ग्रूप जॉइन होंगे एफ बी सह टेलीग्राम मे इवे लिंक डिस्क्रिप्शन बॉक्स के दाँडना गेटल यमकरण अब ट्रीटमेंट वाले प्रतिचार दुकान ऐना मे वगे मैं वीडियो वाले अवश्य आप चाने सब्सक्राइब करें बेल आइकन क्लिक करें थोड़ा नोटिफिकेशन इक्पन इंकेंगे पड़वा
එහෙනම් මේ වගේම අලුත්ම අප්ඩේට් එකක් එක්කින් අපි නැවතත් හමු වෙනවා.